One, two, three, four. Oh, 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 oh. Let do a villa. Enda, enda. Apa beli belt enda? Paling ini leda enda band. Amma, boh masak dia lagi. Wadim, himi. Hai, oh. Kotor misal lagi anak dokter mahat ya. Oh. Ragen, roga suapat kira ni kau hendak kira. Ragen, roga suapat kiri, mana minum ini mai? Mama, utari tar Bharate Himal Vani. Ikan India. Ehe, bawaan yogi w, beda wasa tane kerana sangeet ustad lainni. Anne yalat eh, suci peti asring sarigam padani segahanne uganne na khale, mama parresen agalla hoya gatta, sangeete en ragoling roga suwakarna kramavidya. Then, make it a kianne sarigam surgery. Musical therapy kira. Kegiatan ni, sangeeteng operation kerana apa? Operation kerana. Operation kerana last July ini ledung, sangeeteng musapat kerana suapat kerana apa? Ah, ini mahathir muka tin ledi. Ani balan aku dokter mahathir. Ah, macam ni hari waktu tiada training. Oh. Ni kang kakut di bawah dia kerja, padik kau macam tato kerana apa ni kang? Sabda kena ni hamba bilah. Oh, mana macam sabda dini? Ni kang dal tolo. Dalam lagi hati. Oh Kevin lah, orang kian ni attack heart tekat hati nak koku anggama lagi. Mana dalam ni dah? Balung, periksa kalau balung. Oh, kaku lagi keran? Herdewa tu ye lele. Betul, herdewa tu. Mama doktor ame tuan. Ah, kau dah lalu deh ni pulu. Hari, master. Ah, mana meja tera? Dal alena madde laing teh handi dekai, utal laing teh handi dekai, komal suara ekai, ekah dal alena bahiru raging kalangan kalah ko galan. Nih, dokter mahatya, dokter mahatya, ni mesti mana pratikar keran ni? Mangi tu, apa tu mama pratikar keran lagi la? Aisy dah ngohela, baranganan dia channel keran, dokter mahatur, bisanya takne wajib orang bed dinal, ha? Emi su bed liyan awi terai, ya? Emi su dispenser ya dulu ringgalah bed kalangan keran ni? Oh, ekap galono? Ibarat ni minisul asli kalai ni pratikar keran tu mama. Eh, master lah, inno tabla kariu, inno setegal, ha, ko al, muka tu Linda kau kiri ni, ha, ko, ni apa touchen no ni agak terdeh na tu, ha, short page dah, cut, musical therapy, selang kan leh tu ni deh, ha, datar mata, ha, Bob Marley ke kau luar itu, master, ha, dah lalun. Mahavital kekku makelno. Nene, ini papu kekku, ini me clipping abu kekku. Oh, hari, master, mata pe ini me ha dia ke papu ye bola biarin gila tu koi tu. Kalau dia waktu pergi lolo, sadde utenai gua ni. Api, papu ragi dah lalu. Papu ragi dah. Ah, me papu annam, papu annam. Ah, papu annam agak halagan ni, okay, kita urut pasai badu banis, hari. Musical therapy tabla bona.
පොඩ්ඩක් තියලා මේ එක ක්ලිප් එකක් ඉතුරු කරලා පොඩි සංගීත දතක් දාලා අල්ලනවා හීනෙට පොඩියට මෙයාට පැය කාලක් විතර වගේ කො එන්න අනිත් ලෙඩා එන්න අනිත් ලෙඩා එන්න කො එන්න ආ ආදි වෙන්න කො ආ ඔව් මොකද්ද අමාරුව දැප්ටි හිතන්නේ මට මොන වගේ අමාරුවක් ඇති කියලාද? නිකන් කොහේ හරි කොළුවෙක් දැක්කහම නිකන් යටිපතුලේ නිකන් ගලක් ඇනිලා වගේ උඩ පයින් ගතියක් වගේ. නෑ ડોක්ටර් මට තියෙන්නේ සෙම අමාරුව. සෙම? ඔව්. සෙමද නැත්තම් සෙවලද? හරියට කියන්නේ. ගාමී කොල්ලෝ නම් මට සෙවල හලනවා. හා. ඒ වුණාට ડોක්ටර් මට තියෙන්නේ සෙම අමාරුව. හරි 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 අපි බලමු අපි බලමු. ආ හරි. කිමුන් යනවද? වාතය යනවා ડોක්ටර්. කවුද වාතේන කතාවක් ඇහුවේ මං ඇහුවේ කිමහොන් යනවද කිඹුනොත් යනවද ડોක්ටර් ඒ ගමම්ම මම වාතෙත් යනවා නේද ඔව් ඒක හැමෝටම සිද්ධ වෙනවා ඒ වගේම නෝන්ඩිත් වෙනවා ඉතින් නවත්ත ගන්න විදියක් නැහැ නේ ඔව් ඈ නේද රයි මේ අපි බලමු ડોක්ටර් ඇයි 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 මේ එක ලෙඩක් බලද්දි කඩාපැන්නේ මොකද ડોක්ටර් මටත් එම ලෙඩේමයි තියෙන්නේ මේ හලෝ එක ලෙඩේ පරීක්ෂා කරලා ඉවරනකන් ඉන්නකො එහෙම පණින් නැතුව නෑ මටත් ඒ ලෙඩේමයි තියෙන්නේ ඒක එම ලෙඩේමයි එම ලෙඩේ කියලා ලෙඩක් නෑ නේ ළමයා එම ලෙඩේ කියලා ලෙඩක් නෑ අපැත්තකටලා ඉන්න නෑ මේ ડોක්ටර් මේ නංගිට තියෙන සෙම ලෙඩේමයි මටත් තියෙන්නේ මටත් සෙම නංගිටත් සෙම සෙම හැබැයි ගවුන් රෙද්දක් දැක්කම මෝරනවා ඒක නේද නෑ එහෙමත් වෙනවා මේ මේ මේක නම් උනේ මේ අර රාගෙන් ලෙඩ සූපත් කරනවා කිව්වනේ මෙතෙන් ඩවුට් වෙස්සේ මේ ගොයි ඔහේ දැන් මෙතෙන්ට එනකොට තිබුණේ ඔය ලෙඩේ නෙමෙයිනේ මොකද්ද ඇත්තටම හොයලා තියෙන ලෙඩේ කියනවා පේන බැලුවෝගේ කොහොමද කිව්වේ ඇත්තටම ඇත්ත වෙන ලෙඩන්නේ තිබුණේ මට මොකද්ද ලෙඩේ මට තමත කියන්නේ පොඩ්ඩක් ඉන්න මොකද්ද ලෙඩේ ටොට කියන්න ඔව් මගේ ලේවල සීනි උන්ටටම එතකොට දනිස් වල පුරූල වතුර ඔව් ඒ විතරක් නෙවෙයි යටිපතුල් වල ගිනියම තදේට ගිනියම අනේ මේ හොඳට හොඳ කරගන්න පුළුවන් වෙයිද කියලා හිතේ ලොකු කහටක් තියෙනවා ලොකු කහටක් තියෙනවා එතනයි ලේවල සීනි තියෙනවා දනිස්සේ වතුර තියෙනවා කකුලේ ගිනියම තියෙනවා හොඳ කරගන්න බැරි වේද කියලා හිතේ කහටක් තියෙනවා නේද මේ ආ පාරක් අයිනේ පර්චස් පහක් විතර අරගෙන තේ කඩයක් දාගන්නවා මොකද තේ කඩයක් දාගන්න ඕන කරන ඔක්කොම සම්පත් ටික ඔහෙගේ ඇඟේ නොමිලේම තියෙනවනේ එතකොට දැන් මේ තෙරපි එකෙන් මගේ ලෙඩේ සුව කරන්න බැරිද තෙරපි එකෙන් ඔව් අයිසේ මේ ඇවිල්ලා මියුසිකල් තෙරපි එකෙන් කම්පියුටර් සොෆ්ට්වෙයාර් හදන්න පුළුවන් නම් කම්පියුටර් වෛරස් ගාඩ් හදන්න පුළුවන් නම් ඈ හිරවන බීරි ගන්න පුළුවන් නම් සංගීතේ ඈ සංගීතෙන් හරට්ට ලාඩම් ගහන්න පුළුවන් නම් මිරිස් ගල් කොටන්න පුළුවන් නම් ඔයගේ ඔය ලෙඩේ හොත කරන්න බෑයිද අන්න අතේ වාඩි වෙනවා අද ලෙඩ්ඩු වැඩි ඈ ඔක්කොටම දාලා අල්ලන්නේ අතේ වාඩි වෙනවා අතේ හා වාඩි වෙනවා ඔය කොහෙද ඔන්න එහාටලා වාඩි නෑ එළම මෙහාට විච්ච දෙන්න නෑ තෙරපි එකට පහසු වෙන්න කියලා ඈ තෙරපි එකට පහසු වෙට කියලා එතන ඇත්තද මේ මාතර් අද ලෙඩ්ඩු වැඩි ඈ ආ තාවලා මේක එනවා මේ කො එන්න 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 ඔයත් එන්න එකපාරම කරමු එකපාරම කරමු ආ වයස කීයක් විතර යද්ද දන්නේ නේද 20යි 20යි හරි හරි මොකද ලිඩි නිකන් සන්නිය වගේ පුතා සන්නිය කොළු සන්නිය නේද හා හරි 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 ඔකවත් අවුරුදු 20 දී කොළු සන්නිය අල්ලනවා රයිට් අපි පොඩ්ඩක් අඩු කරලා දාමු මොකමද ඕනට වැඩියෙන් තිබ්බොත් එහෙම පවුල් කඩා කප්පල් දෙනවා වාඩි වෙන්න කො මාස්ටර් ගාවින් රයිට් මාස්ටර් අපි ඔක්කොටම වයර් ගහන්න ඕනේ මේක මේක ගහගන්න ඔය ළමයා පොඩ්ඩක් එහාට ඕඩක් ඈ ඕනට වැඩි හා අද මේ ඌයන් පවුල් කඩා කප්පල් වෙන්න පුළුවන් ආ. ඔය තාම වැඩ එකක් ගන්නද? එලා මෙහෙට ගහලා අල්ලන්න කො. මේක පැටලුම් ඇරලා දෙන්න. හා ඉක්මන් කොල්ල ඉක්මන් කොල්ල. හරි හරි. අම්මා සන්නිය නේද? මේ හැම සන්නිද අපි ඒ කාලේ හොඳ කොලේ. හරි. මාස්ටර් මේ දැන් මොකෝ කරන්න හදන්නේ? මාත් වයර් එකක් ගහගන්නම්. කෝමල සූර අල්ලන්න එපා තේරුණාද මගරි
Nangi, sari antara ibarat. Oh, ayo. Bag deh. Bas sekarang kira kau nunggu tiaga kan dai? Mie mamu kau tu bag deh tiaga ni. Mie uang ganda mie ke? Aye, deh mamu ayah mie parcel deh tiaga ni inno kau tu galam ikhne aye. Itu kau tu aye piri mila mie ni kau hee adik awak mana aje langgat bela inne kau aye kau aje power seri cera hari nene dai. Mana aku lagi aku mie mak. Nene mak aje power seri kisi pasni aye. Wah ganda kau mie deh. Ah ganda. Mak aje power seri pasni aye. Iku mangkar ganda. Wah ganda. Itu mak aku mie. Mie balan awa. Okey. Mie parcel deh gu tu segini bela mak kau mende basa kah mami. Sali gan ni mat kira tiket gan. Dek, wakar gan dek, wakar dak ni. Mama nak gan dek ada. Me, aye, me podi udah wakar anda ko. Makar. Podak ini ko? Hah? Podak ini ko? Hah? Me ni me bagi keng. Oh. Sini balai bilah rupiah panah karan denda ini mat. Ah, ek kalah denda. Ko denda bagi. Oh. Me. Iya macam udah wakar anda bulu manusia guru. Potongan tiga sali. Oh ya tu dek. Itu neng? Hah. Kau mega rupiah panah tiada apa kan ni? Mak mana? Mak Mee rupiah dah nikah apa rahade? Bek. Mana dah hak kan? Onna deh ma. Onna. Mee, onno kemagi mee atasindano? Atasindano ni, visi kena mana bek kek mee? Visi kena? Oh. Arey ha pati inno ni, arar tati dini, arar tati dini. Civil ni dekat tu polis kari kini ni. Eh, golol dah anna, oh sali arah kan tamai bek visi kena ni kira. Kamarnya, Bali. Rupiah pan dah dah ni beri kerana ni. Nen hari mana pi dah kanu. Nen kanu malah karu mana mema. Mee anak ramai ni, no. Dah balik mama, mama ruin ke? Tak dah, beri kerja tisu kakak ramai dari pi ramai husband lagi tak? Muka tu ni, pasti ada. Nen mee api, wajib tu dari pun dah dalalu ekai. Ekai mee back usang ni villa, ekai. Ekai ni, pasti ni ada back usang ni lah dari lu ekai. Saya.
යකෝ ගෙදර ගෑණි කිව්වත් මං දාඩිය පීලා නැහැ පාරේදී. හා ඇත්තද? හොඳ වැඩේ ගෑනුන්ට සලකන්නේ නැති මිනිසුන්ට ඕවා දේව දඬුවම්, දේව දඬුවම්. අයියේ මොකද ආයතන කැයියේ මම අයියේ මේ මට පුංචි උදව්වක් කරන්න නෑ නෑ උදව් නෑ රුපියල් 1000 වැඩේ 5000 කරන්නද නෑ මොකද කියන්නේ මේකෝ මොකද පොඩම හිනාකෝ ඇයි මොකටද අනේ මට පොඩි තාම කරේ මරාලයක්ද නෑ නෑ පොඩි උදව්වක් කරනවාකෝ උදව්ව ඔව් මේ ඇයි මොකද මේ මගේ මෙන්නේ චේන් එකේ ගාංචු පොඩ බුරුලලානේ අනේ පොඩක් හදන්න අයියේ මේ බලන්න පුළුවන් චේන් වල ගාංචු ඔව් චුට්ට චුට්ට ඔව් කමල කමල පොඩක් මෙන්න මේක කැඩිලා ආවනේ මේ කැඩුවනේ ඒක නෑ නෑ මේක නේ ඉමිටේෂන් කබලක් නේ මේ දාඩියට කැඩිලා තියෙන්නේ දිරලා ඉමිටේෂන් බැටන් පොල්ලට ඉමිටේෂන් ද නැද්ද කියන එක වැදගත් නෑ මේ මම කැඩුවේ නෑ නේද මේක කැඩිලා ආවනේ මේ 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 පොලිස් ඒ ඒක කෑ ගහන්න බෑ මේ මම කැඩුවේ නෑ නේ මොකද නේද මේ කැඩුවේ මේ කැඩුන් නෑ මේක එහෙනම් දාරු යකෝ අපේ ගෑණිගේ මලයා කොහෙද ගියේ කොළඹ ඇවිල්ලා ගෑනුන්ට රත්තරන් දෙන්න බදිනවද මේ නෑ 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 ඔබට තේරෙන්නේ නෑනේ මේ විච්ච දෙ මේ වචනයක් කතා කරන්න බෑ සුරංග අයියා ඔබ අපේ අක්කර දෝහි වුණා නෑ නෑ මේ අනේ බුදු මල්ලි ආපංගෝ කියන එක අත්හරින්න බෑ ගෙදර යනකොට අපල් ගෙඩියක් ගෙනියන්න නැති කුණු ලෝභයා කොළඹ ඇවිල්ලා ගෑනුන්ගේ කරේ රත්තරන් දෙන්න බදිනවා අනේ යකෝ තේරුම් ගනින්කෝ මට විච්ච අලකලන්ටිය මේ මම එහෙම එකක් කළේ නෑ බම්බ අක්කට එහෙම වචනයක් කියන්න බෑ මේ ගැන හරිද? ගෙදර ගිහිල්ලා මගේ එක්කුසේ උපන් අක්කට මේක නොකිය ඉන්න. අනේ මේ පුදු මන්නේ. අනේ වඳින්නම් කියන්න නම් එපා. ඔබ දන්නේ නැහැ මෙතන වික්තදේ. එව්වනම් නෑ. මං මේක අක්කට කියන්න බෝන. අනේ කියන්න බා කියන්න බා කියන්න බා මගේ කතාද ජීවිතේ ඉවරයි. මේව නම් කියන්න බා ගිහිල්ලා. අනේ එනවා රුපියල් 5000 දීපන්. ඈ 5000 දීපන්. මොකද්ද බං? ඒ 5000 යකෝ මේ වගේ කිරිමල් කේස් එකක් නොකිය ඉන්නවා කියන රුපියල් 5000ක් අත් වෙන 5000ද අනේ මං අනේ පර්ස් එක හරියටම තියෙන්නේ 2000යි අනේ තෝ මේකත් තරම් මකබේ කියන් ආ 2000 ඔව් 2000 මේ බුල මං කිව්වේ එක කුණු ලෝකය ඒ බිස්නස් එක තතේ පාඩුයිනේ මට තේරෙන්නේ නැහැ කොහොම මිනිස්සෙක් වෙන්නද කියලා